හේ යාළුවා, අපි අන්තිමේදී හම්බුණා. කොහොමද? ඔව් පොඩ්ඩක් ඉන්න. මං ඔයාට කෝපියක් අරගෙන එන්නම්. ඔව් කෝපි බොනවනේ. පුංචි වෙලාවක් දෙන්න. ඔහොම ඉන්න. යන්න එපා. ඔහොම ඉන්න. මෙන්න යාළුවා කෝපි එක. ගන්න. නෑ විශේෂත්වයක් නැහැ. මට ඕන වුණා ඔයත් එක්ක කතා කරන්න. මොකද මං දන්නවා ඔයා හිතන් ඉන්නේ ඔයාගේ ජීවිතේවත් තනි වෙලා කියලා. කාටවත් ඔයා වැඩක් නෑ. කවුරුත් ඔයාව ගණන් ගන්නේ නෑ. ඔයාගේ ජීවිතේ ඔයා වැඩිපුරම ආදරය කරන මිනිස්සුවත් ඔයාට ඕනිම වෙලාවට ඔයාගේ ළඟින් නෑ කියලා ඔයා හිතන් ඉන්නවා. සහ සමහර විට ඒක එහෙම වෙන්නේ නැtei. හැබැයි මට ඕනි වුණේ කවුරු කොහොම ඔයාගේ ජීවිතේ හිටියත්, ඔයාගේ ජීවිතය ගැන හිතුවත්, ඔයාගේ ජීවිතය ගැන හොඳටම දන්නේ ඔයා සහ ඔයාට සිද්ධ වෙන ජීවිතය ගෙවන්න. ඔව් මං බලාගෙන ඉන්නවා ඔයාත් එක්ක මේ විදිහට කතා කරන්න. යාළුවා මට මතක් කරන්න ඕන උනේ ඔයා වටින මනුස්සයෙක්. කවුරුත් ඔයාට ඕනේ නෑ ඔයාගේ වටිනාකම තේරුම් ගන්න, ඔයාගේ වටිනාකම මතක් කරන්න. ඔයා වටින කෙනෙක්. ඔයාව පරිස්සම් කරගන්න. මොකද ඔයා වගේ යාළුවෙක් මට කාලෙකින් හම්බුනේ.